ඉතින් කොහොමද ඔයාලට? ඔන්න අද මම අරගෙන ආවේ අපේ හස්බන්ඩ් ටික දවසක් තිස්සේ ඉල්ලපු කෑම වේලක්. එයා නම් කිව්වේ මේ කෑම ටික කෙසෙල් කොළයක ඔතලා කන්න ආසයි කියලා. හැබැයි කෙසෙල් කොළයක් හොයාගන්න අමාරු වෙච්ච හින්දා මං හිතුවා එයා ආසම පිඟානට බත් ටික බෙදන්න. ඉතින් සුවඳට සුවඳ කහ බතක් හදලා ගස්කජු කිරට හින්දලා හදලා ලේසි වෙන්න ඊයේ රෑ හදලා තියපු බටු මෝජුවකුත් එක්ක මිරිසට චිකන් ටිකකුත් හදලා ගත්තා. තවත් රස වෙන්න ඕනි නිසා කට්ලට් ටිකකුත් ඉක්මන්ට ඉක්මනට බැදලා අරගත්තා. ඉතින් පපඩමුකුත් තිබ්බ නම් හොඳයි කියලා ඔයාලට හිතෙනවා ඇති. මටත් එහෙම හිතුණා. හැබැයි මට පපඩම් ගේන්න අමතක වෙච්ච නිසා කරන්න දෙයක් තිබ්බේ නෑ. ඔයාලා මේ කෑම වේල හදා ගද්දී පපඩමුකුත් බැදලා තියාගන්න අමතක කරන්න එපා. දැන් මම හදන්නේ මේ රසම රස බත් එක මගේ හස්බන්ඩ්ට ගිහිල්ලා දෙන්න.